ඊයේ රාත්‍රියේ අම්බලංගොඩ ප්‍රදේශයේ වෙඩි තැබීමක් වාර්තා වෙනවා. කොහොමද මේ පොලිසිය මර්ශන තත්ත්වය? ඔව්, ඊයේ රාත්‍රියේ තමයි වාර්තා වෙන්නේ. පැය 21 එකේ රාත්‍රී 9ත් 10ත් අතර වගේ කාල සීමාවේ මේ අම්බලංගොඩ පොලිස් අසමේ කන්දේ මාවත කියන ප්‍රදේශයේදී වෙඩි තැබීම සිද්ධ වෙලා තියෙන්නේ. මේ සිද්ධියෙන් මිය යන වයස අවුරුදු 41ක පුද්ගලයෙක් යම්කිසි පිරිසක් ඔහුගේ නිවස ඉදිරිපිටට ඇවිල්ලා තමයි මේ වෙඩි තැබීම සිද්ධ කරලා තියෙන්නේ. එම අවස්ථාවේ මේ වෙඩි තැබීමෙන් ඔහු මිය ගිහිලා තියෙනවා. දැන් අපිට නිරීක්ෂණය වෙන විදිහට මේ පුද්ගලයාට වෙඩි දෙකක් තවලා තියෙන බව නිරීක්ෂණය වෙනවා. මේ සාමාන්‍ය මේ රිපිටතුවක් වක් භාවිතා කරලා වෙඩි තැබපු තත්ත්වයක් තමයි නිරීක්ෂණය වෙන්නේ. කෙසේ වුවත් තම සැකකරුවන් හඳුනාගෙන නැහැ. මේ පුද්ගලයා විදේශගතව සිට දැනට මාස දෙක තුනකට පෙර තමයි නැවත ලංකාවට ඇවිල්ලා මේ නිවසේ පදිංචි වෙලා තියෙන්නේ. ඔහු විවාහක පුද්ගලයෙක්. කෙසේ වෙතත් මේ සැකකරුවන් කවුද යන්න අනාවරණය කරගන්නට විමර්ශන කටයුතු ක්‍රියාත්මක වෙනවා. මොහු සම්බන්ධව යම් ආකාරකමිට පෙර අම්බලංගොඩ ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීමකට අදාළව ඔහුට එරෙහිව යම්කිසි පිරිසක් කටයුතු කරමින් සිටි බවටත් වාර්තා වෙනවා. නමුත් ස්ථිරවම අපිට කියන්නට බැහැ කුමක්ද කියලා කාරණය. කෙසේ වෙතත් ඔහුට යම්කිසි ආකාරයකට තර්ජනයක් තිබුණු බවට පසු දැන් අනාවරණය වෙනවා. මේ යම්කිසි පුද්ගලයෙක් ඔහුට තර්ජනය කර බව වැනි දේවල්. නමුත් මේවා අපිට ස්ථිරවම කියන්නට බැහැ කුමක්ද කාරණය කියලා. විමර්ශන කටයුතු ක්‍රියාත්මක කරනවා මේ සැකකරුවන් අත්අඩංගුවට ගැනීම සඳහා. මෙයත් යම්කිසි දේව සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයන් අතර ඇති වූ යම්කිසි ගැටමක ප්‍රතිඵලයක් කියලා හඳුනගෙන දිනා නැත්නම් පෞද්ගලික ආරවුලක් මත සිදු ගැටුම් ප්‍රතිඵලයක් කියලා දෙන්න. මෙතෙක් අපිට ඉස්සරවම කියන්නට බෑ පෞද්ගලික කාරණයක්ද නැත්නම් සංවිධානාත්මක අපරාධ කරුවන්ගේ ක්‍රියාවක්ද කියලා. සංක්‍රීය ගිනි අවියක් නෙවෙයි භාවිතා කරලා තියෙන්නේ. නමුත් අපිට ඒ නිසාම කියන්නත් බෑ සංවිධානාත්මක අපරාධ කරුවන්ගේ ක්‍රියාවලියක් කියලා ක්‍රියාවක්ද නැද්ද කියන කාරණය. සමහර වෙලාවට සංවිධානාත්මක අපරාධ කරුවන් යම්කිසි ආකාරයෙන් මේ වෙඩි තැබීම සමග සම්බන්ධ වෙලා තියෙනටත් පුළුවන්. නමුත් මොහු අපිට දැනට අනාවරණය වෙලා නැහැ මද්ද්‍රව්‍ය ජාවාරම්වල හෝ එවැනි දේවල් වල ඉන්න බව. ඒ නිසා මේ සම්බන්ධව තවදුරටත් විමර්ශනය කරලා තමයි අපිට අනාවරණය කරගන්න වෙන්නේ. ඔහුට තිබුණු යම්කිසි පෞද්ගලික තරහක් නිසා සිද්ධ වෙච්ච දෙයක්ද ඒ නැහිම නැතිනම් සංවිධානාත්මක අපරාධ කරුවන්ගේ ක්‍රියාවලියක්ද කියලා. නමුත් මොහු සංවිධානාත්මක අපරාධ සමග සම්බන්ධ වෙමින් වෙනත් අපරාධවල නිරත වෙලා හිටපු පුද්ගලෙක් බවට අපි තවදුරටත් එහෙම කෙනෙක්ද කියලා සොයලා බලනවා. මෙතෙක් අනාවරණය වෙලා නැහැ. අපි සොයා බලමින් ඉන්නවා ගැන විමර්ශන කටයුතු සිදු කරනවා. ඒ කියන්නේ ඔහුට යම් විදිහක විරුද්ධ පොලිසිය වල පැමිණිලි එහෙම තිබිලා නැහැ කියන්නේ. මම දන්නා තරමේ මට වාර්තා වෙලා තියෙන ආකාරයට ඔහුට එම බරපතල ආකාරයේ සංවිධානාත්මක අපරාධ පිළිබඳව පැමිණිලි තිබිලා නැහැ. ඒකම මේ CCTV දර්ශනයම මේනකොට ලබාගෙන තියෙනවද? ඒව විමර්ශනයක් තියෙනවද මේනකොට? ඔව්, මේ ඊ රාත්‍රියේම අපි ලබා ගන්න පුළුවන් CCTV දර්ශන ලබා ගැනීමට කටයුතු කරා. දැන් අද උදෑසන සිට අම්බලංගොඩ මුලස්ථාන පොලිස් පරීක්ෂකවරයා වගේම ගාල්ල අපරාධ කොට්ටාෂය මේ සම්බන්ධ විමර්ශන කටයුතු ක්‍රියාත්මක කරන LPTA කොට්ටාෂ භාර නිලධාරීවරයාගේ ඍජු අධීක්ෂණ යටතේ. අරණායක ප්‍රදේශයේ අපි දැක්කා මේ සමාජ මාධ්‍ය සංසරණය වෙන මේ වීඩියෝවක්. මේ සම්බන්ධයෙන් කොහොමද අත්අඩංගුවට ගැනීමක් කරලා තියෙනවද? කොහොමද අරණායක ප්‍රදේශයේ වීඩියෝ ළමයිකට පහර දෙන කාරණා සම්බන්ධයෙන්? ළමයිකට පහර දීමක් සම්බන්ධයෙන්? ඔව්, මේ ඒ තොරතුර දැන් අද තමයි සමාජ මාධ්‍ය ජාලවලට එක් වෙලා තිබුණේ. ඒ තොරතුරු ලැබීමත් සමගම අරණායක පොලිස්ථාන ස්ථාපතිවරයා ඒ හඳුනගෙන තියෙනවා. ඌට ඒ දුරකථනිනුත් ඇමතීමක් ඇවිල්ලා තියෙනවා. මේ මෙන්න මේ ගම් ප්‍රදේශයේ මේ සිද්ධිය වෙනවා කියලා වෙලා තියෙනවා කියලා. මේක 12 වෙනිදා දහවල් කාලයේ වෙච්ච සිද්ධියක්. ඒ සම්බන්ධයෙන් අරණායක පොලිස් ස්ථාපතිවරයා නිලධාරීන් කණ්ඩායමක් එකවහම ක්‍රියාත්මක වෙලා මේ වෙනුවට ඒ සැකකාරියන් අත්අඩංගුවට ගැනීමට අවශ්‍ය කටයුතු සිදු කරලා තියෙනවා. ඇහැලගස්තන්න කියන ප්‍රදේශයේ අරණායක පොලිස් අසමේ ඇහැලගස්තන්න කියන ප්‍රදේශයේ නිවසක තමයි මේ සිද්ධිය වෙන්නේ. මේ ක්‍රූරත්වයට පත් වෙන්නේ පහර කෑමට ලක් වෙන්නේ වයස අවුරුදු 6ක කුඩා දරුවෙක්, පිරිමි දරුවෙක්. ඔහුට ඔහුගේ තියෙන යම්කිසි අකීකරු බවක් නිසා ඔහුගේ මේ මිත්තණිය දෙන්නේ තමයි මේ පහර දීම කරන්නේ. ඒ කියන්නේ මවගේ දරුවාගේ මවගේ සහෝදරිය දෙදෙනෙක්. ඒ කියන්නේ දරුවාගේ ආච්චිගේ සහෝදරිය දෙදෙනෙක් තමයි මුලිකව මේ පහර දීම සිද්ධ කරලා තියෙන්නේ. ඔවුන් මේනට අත්අඩංගුවට අරන් තියෙනවා. ඔහුගේ වයස අවුරුදු 78ක් සහ වයස අවුරුදු 61ක් වෙන කාන්තාවක්. ඒ වගේම මේ ස්ථානයේ මව මේ පහර දීම බලාගෙන ඉන්නවා. ඒ වගේම ඔහු ඇය මේ පහර දීම සඳහා යම්කිසි
අනුබලදීමක් කරන තත්ත්වයක් මේ වීඩියෝ තුළ නිරීක්ෂණය වෙනවා. ඒ නිසා අයත් වයස අවුරුදු 41ක් අයවත් මේ වන විට අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ වගේම තවත් මීට ආධාර අනුබල දීපු කාන්තාවක් එම් ස්ථානයේ හිටියා. එයත් අත්අඩංගුවට අරගෙන තියෙනවා. කාන්තාවන් 4 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ළමයා මේ වෙනකොට පොලිසියේ බාරයට අරගෙන තියෙනවා. ඒ ළමයාව අපි වෛද්‍යවරයෙකුට ඉදිරිපත් කිරීමට අවශ්‍ය කටයුතු ක්‍රියාත්මක කරනවා. මේ වෙනිට අරණායක පොලිස් ස්ථානයේ මේට අදාළ විමර්ශන කටයුතු ආරම්භ කළා. සැකකාරියන් අත්අඩංගුවට අරගෙන අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. මොකද උදෑසන තමයි මේ තොරතුරු ටික ලැබෙන්නේ. ඒ වහා මේ සම්බන්ධයෙන් අපි ක්‍රියාත්මක වුණා. අපි ඉල්ලා සිටින්නේ දරුවන් සම්බන්ධව යම් කිසි තොරතුරක් වෙනවා මෙයාකට ලබා දෙන්න. දරුවා නැත්තම් නිරන්තරයෙන් ක්‍රූරත්වයට පත් වෙන්නට පුළුවන්. අපි තොරතුරු ලැබුණු වහාම ඒ පොලිස් කණ්ඩායම් ක්‍රියාත්මක වෙනවා. අරුණායක පොලිස් ස්ථානයේ ළමහා කාන්තාකාරී කාර්යංශයේ ස්ථාපතිනිය ඇතුළු නිලධාරීන් කණ්ඩායම ක්ෂණිකව ක්‍රියාත්මක වෙලා ඒ පැය කීපයක් ඇතුළත සැකකාරියන් අත්අඩංගුවට ගැනීමට කටයුතු කළා තියෙනවා. තවම එතරම්ම තොරතුරු ලබා ගන්න තරම් කාලයක් වුණ නැහැ. මොකද මේ අත්අඩංගුවට පත්වෙච්ච අවස්ථාවෙන් තමයි ස්ථාපතිරය මා දැනුවත් කරේ. තවදුරටත් ප්‍රශ්න කරලා තමයි පිටි තත්ත්ව පිළිබඳව දැනගන්න වෙන්නේ. ඒත් එක්කම මේ පසුගිය වසරේදී දරුවන් 6100 ගණනක් අත්අඩංගුවට පත් වෙලා කියලා යම් කිසි වාර්තා විමක් වෙනවා. මේක සත්‍යතාවක් තියෙනවද? ඒ සත්‍යතාවයක් තියෙන්නට බෑ. දරුවන් 6000 ගණනක් කිසිසේත්ම අපරාධ මේ වැරැස් සම්බන්ධයෙන් පොලිස් අත්අඩංගුවට අරගෙන නැහැ. අපගේ වාර්තා අනුව එය මම හිතන්නේ ওই වැරදි තොරතුරක් සමාජගත වෙලා තියෙන්නේ. අපි දරුවන් බාරයට ගන්නවා. ඒ කියන්නේ දරුවන් බාරයට ගන්න එකක් දරුවාගේ ආරක්ෂාව සඳහා බාරයට ගන්න අවස්ථාවක් තියෙනවා. සමහර අවස්ථාවල දරුවන් විඳිතයන් වුණාම මේ දරුවන් අපේ බාරයට අරගෙන තමයි අධිකරණ වෛද්‍යවරයාට ඉදිරිපත් කරන්නේ. රෝහල් ගත වෙන උදාහරණයක් විදිහට මම දැන් මීට පෙර කිව්ව කාරණේදීත් අපි මේ දරුවා අපේ බාරයට අරගෙන තමයි අපි වෛද්‍යවරයාට ඉදිරිපත් කිරීමක් කරන්නේ. මෙන්න මේ ආකාරයට, ඒ කියන්නේ වැරදි කරලා අත්අඩංගුවට පත් වෙච්චි දරුවන් කී දෙනෙක් ඉන්නවද කියන කාරණේ පිළිබඳව, ළමයින් කී දෙනෙක් ඉන්නවද කියන තොරතුර මාසත්ව මේ වෙලාවේ නැහැ. කෙසේ වෙතත් ඒ ඉතාම මිට වඩා ඉතාම සුළු ප්‍රමාණයක්. මෙච්චර කිසිසේත්ම වෙන්නට බෑ. ඒකට පසුව ඉදිරිපත් කරන්න පුළුවන්. නමුත් මේ 6000 ගණන් කියලා කියන්නේ විවිධ අපරාධවලට විඳිතය බවට පත් වෙච්චි මේ දරුවන් අර පොලිසිය බාරයට ගත්තාම ඒ අත්අඩංගුවට පත්වීමක් විදිහට යම් කිසි නිර්වචන කිරීමක් කරන්නට ඇති. ඒ තමයි මේ මම හිතන්නේ තියෙන. නමුත් එහි යම් කිසි තත්ත්වයක් තොරතුරක් ඇතුළේ තියෙනවා. ඒ තොරතුර තමයි ඒ දරුවන් විඳික තත්ත්වයට අනුවශයෙන් ඒ පත් වෙලා තියෙනවා. ඒ නිසා තමයි, ඒ කියන්නේ එක්කෝ ආරක්ෂාව නැතුව, රැකවරණය නැතුව, නැත්නම් යම් කිසි ආකාරයක සිදුෂණයකට, නැත්නම් වෙනත් ආකාරයේ පහර දීමකට, තුවාල වීමකට ලක් වෙච්ච නිසා තමයි පොලිසිය බාරයට ගන්න වෙලා තියෙන්නේ. වදි වෛද්‍යවරයෙකු වෙත ඉදිරිපත් කිරීම සඳහා, ඒ කියන්නේ සංඛ්‍යා ලේඛන 96000කට ආසන්න සංඛ්‍යාවක් මේ වැනි බාරයට ගැනීමට සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ ළමයින් යම් කිසි ආකාරයක ක්‍රූරත්වයට, නැත්නම් වෙනත් අපරාධවල විඳිතයන් බවට පත්වීම තමයි ඒ සංඛ්‍යා ලේඛන වලින් නිරීක්ෂණය වෙන්නේ. You're watching the Life Traveler Channel.